දිෂ්ටියක් ගෙදර සැරිසරලා තියෙනවද ඕගොල්ලන්ගේ? නැත්තං දිෂ්ටියක පැහැදිලි ඡායාවක් මේ විදිහට දැකලා තියෙනවද? මේ දිද්දෙනිය මෝහිනී ගැන කරන ඉන්වෙස්ටිගේෂන් එකේදී අපේ කැමරා කාචයට සටහන් වෙච්ච දර්ශන. මේ දර්ශන සමහර ඒවා පැහැදිලි නැතුව ඇති හේතුව අපි මේක රීල් එකක් විදියට දාන්නේ. මේ දේ වෙන්නේ මීට දවස් කීපයකට කලින්. දවස් තුනෙන් තුනට මෝහිනී දිෂ්ටිය එනවා ගෙදරට. පස්සෙන් එනවා. හොඳින් බලන්න. මේ තියෙන්නේ එයාගේ හෙවණැල්ල. ඔයාට සම්පූර්ණ වීඩියෝ එක බලා ගන්න ඕන නම් දැන්ම එන්න වෙනවා YouTube එකට. මට කියන්න බෑ කොච්චර කාලයක් මම ඒක YouTube එකේ තියයිද කියලා. හේතුව මේ සියල්ල එක ඊළඟට මොකද වුනේ කියලා දැනගන්න ඕන නම් දැන්ම එන්න YouTube එකට. ඇවිල්ලා මේ තියෙන විදිහට ෆගැන්ඩෝ කියලා සර්ච් කරලා සම්පූර්ණ වීඩියෝව YouTube එකෙන් බලන්න.